නංගි කවද්ද අන්තිමට ගැහුවේ? ඈ? ඈ? කවද්ද ගැහුවේ අන්තිමට? අන්තිමට කවද්ද ගැහුවේ? කියන්නකෝ පොඩ්ඩක්. විශාල කරදරයක් වුණා නෙමෙයි. පොඩ්ඩක් කියන්නකෝ. ඈ? ඈ? මොනවාද? අන්තිමට කවද්ද ගැහුවේ? නටන්න එපා. එක තැන ඉන්න. ඇයි නටන්නේ? ඈ? මොනවද? ඈ? මොනවාද අවුලක් නෑනේ මොනවාද? ඩාන්ස් එක දාන්නේ ඇයි? මීට වැඩිය හොඳයි. මොකද්ද නංගි? කවද්ද ගැහුවේ? කවද්ද ගැහුවේ? අන්තිමට ගැහුවේ? අන්තිමට ගැහුවේ කවද්ද? මොනවාද? ඈ? මොනවාද? අන්තිමට කවද්ද ගැහුවේ පොඩ්ඩක් කල්පනා කරලා කියන්න මොකද්ද අන්තිමට ඔයා මොකක් හරි යම්කිසි දෙයක් ගහන්න නැතිනේ. ඒ ගහපු එක කියන්නකෝ. මම කියන්නෙම නෑ. චාර්ජරේට. චාර්ජරේ! අම්මට නංගි මාර ඇඩ්වාන්ස් මාර කොහොමද මේ හොඳට ගහලා දෙනවා චාර්ජරේට. ඔයා චාර්ජරේටමද ගහන්නේ හැමතිස්සෙම? මොකද්ද ඔයාට තියෙන ෆෝන් එක? Samsung එක. Samsung phone එක. දැන් ඔයා iPhone එකක් ගන්න හිතාගෙන ඇතිනේ. ඔව්. රයිට් iPhone එකක් ගන්න හිතන් ඉන්නවා නම් ඔයා මේ ඇඹිලි පිටියනේ දැන් අපි මේ ඉන්නේ. දැන් අපි ඇඹිලි පිටියනේ ඉන්නේ. ඇඹිලි පිටියට ළඟම තැන තමයි මාතර. හයිවේ එකේ ගියා මාතරට ගියා ගත්තා. වෙන කොහෙවත් යන්න එපා. මාතරට ගියොත් කෙලින්ම එන්න ඕනේ කොහාටද? මාතරට ගියොත් iPhone එකක් ගන්න කොහාටද එන්න ඕන? ටැග් එකක් දෙනවා හරියට කිව්වොත්. හරියට කිව්වොත් ටැග් එකක් දෙනවා. චාර්ජරේ. චාර්ජරේ. නියමයි නියමයි රයිට්. දැන් ඔයා මේ අපේ චාර්ජරේ Facebook TikTok accounts follow කරලා තියෙන කියලා අපි බලනවා. ඇඹිලි පිටියෙන් අපිට හම් වෙන වාසනාවන්තිය. A few moments later. මෙන්න මාතර චාර්ජරේ අපේ ෂෝරූම් එකෙන් දෙනවා ගිෆ්ට් එකක් මෙයා ෆලෝ කරලා තිබ්බොත්. ෆලෝ කරලා තියෙන්නේ. ගන්න යන්න TikTok එකට යන්න Facebook එකට. ඩේටා නැද්ද කොහෙද? දැන් ඩේටා නෑලුනේ අයියෝ ඩේටා නැද්ද? නැද්ද? ඩේටා කාඩ් එකක් දාමු වෙන කමක් නෑ නං ඔයා. 99ක් දාන්න මේ නංගිට කවුරු හරි. කවුරු හරි මේ නංගිට 99ක් දාන්න. 99ක් දාන්න. කවුරු හරි මේ නංගිට 99ක් දාන්න. ඩේටා නැද්ද? TikTok කරනවනේ ආ ලස්සනයි. ආ යම්මා. සි ආ යම්මා. එහෙනම් කවුද? හිතුවක්කාර නයනා වගේ. චාර්ජරේ iPhone Ambalangoda. 2000 years later. Follow කරලා නෑනේ. ෆලෝ කරලා නෑ. ෆලෝ කරලා නෑ. දැන් ෆලෝ කරන්න, දැන් ෆලෝ කරන්න. රයිට් මෙන්න දැන් ෆලෝ කරනවා චාර්ජරේ අපේ TikTok Facebook accounts. මෙන්න මේ දැන් ෆලෝ කරලා තියෙන්නේ. කමක් නෑ නංගි අපි උත්තරේ දුන්නානේ නේ. ඔව් නම් කිය අපිට උත්තරේ දුන්නා ආපු ගමන්. උත්තරේ දුන්නා. මෙන්න තියෙනවා ඔයාලට ගිෆ්ට් එකක්. චාර්ජර් එකෙන් ගිෆ්ට් එකක් දෙනවා. මෙන්න තියාගන්න ගිෆ්ට් එක. චාර්ජරේ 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 ආදරේ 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 කියලා ඔයා කියාගෙන කියාගෙන යන්න ඕනේ. චාර්ජරේ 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 ආදරේ ආදරේ ආදරේ. ඈ කොහෙද යන්නේ? මම යනවා යන්න. ආ තෑගි දුන්න ගමන් පයින් හදන්නේ ඇඹිලි පිටියේ කෙල්ලෝ නම් අම්මෝ. අහුවෙන්න එපා. ඔව් අහුවෙන්න එපා ඇඹිලි පිටියේ කෙල්ලන්ට. ඇඹිලි පිටිය. ඇඹිලි පිටිය ඇඹිලි පිටිය කෙල්ලෝ හොඳයිද? හොඳයි. එහෙනම් කියන්න ඇඹිලි පිටියේ ඉන්න කොල්ලොන්ට කෙල්ලන්ට ඇහෙන්න කියන්න iPhone එකක් ගන්න මාතර චාර්ජරේට එන්න කියලා කියන්න. iPhone එකක් ගන්න නම් මාතර චාර්ජරේට එන්න. කොහින්ද එන්න ඕනේ? ඇඹිලි පිටියේ. ඇඹිලි පිටියේ ඉඳලා එල්ල කිරි..